දැන් ඔය වස ගැහුවාම ගස් වලට ඒ වස ගහට උරා ගන්නවා, කොළහරහත් උරා ගන්නවා, මුල් වලිනුත් උරා ගන්නවා. ඊට පස්සේ මුළු ගහේම විස. ඒක එතකොට කරලේ ඇටවලට පවා ඒ විස එනවා. ඉතින් ඒක ආහාරයට ගත්තාම තමයි අපි දැන් ඔය දන්නේ නැති ලෙඩ රෝග පවා හැදෙන්නේ. පරණ වී වැපුරුවාම මේ වගේ වස ගහන්න ඕනෙත් නැහැ. මේ එතකොට ඒ ගහට ඒ වස උරා ගන්නෙත් නැහැ. ඒකෙන් අනික ඒකෙන් මේ ඔය අපිට හානි කරන කුමි සත්තු විතරක් නෙමෙයි විලේ ඉන්න මාළුවා, ගැඩවිලා, පණුවා සියලුම සත්තු මැරිලා යනවා. ඉතින් අපි එක බත් ඇටයක් කන්න කෝටියක් විතර විලේ සත්තු මරලා කන්න වෙන්නේ. ඉතින් ඊට වඩා හොඳයි මේ නොකා ඉන්නවා කියලා මට හිතෙනවා. මොකද කෝටි ගණන් සත්තු මරලා බත් වේලක් කාලා මොකටද කියලා හිතනවා. ඒක හින්දා මම කවදාවත් සත්තුන්ට මේ හානියක් වෙන්න බෙහෙත් ගහන්නේ අස්සන්න පොඩ්ඩක් අඩු වුණත් පාරම්පරික වී වර්ගමයි ආයුබෝවන් ගැමිය YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වෙලාවේ පෝර නැතුව ඔබත් අනාථ වෙලා දින්නේ. ඉතින් සමහර විට වී දැන් වපුරලා කහ ගැහිලා ඇති. මොකද එතන ගැටලුවක් තියෙනවා. ඔබ සමහර විට තෝරාගත්ත වී වර්ග ගැටලුවක් වෙන්නත් පුළුවන්. නැත්නම් ඔබ ඒ ක්‍රමේ දන්නේ නැතුව ඇති. හැබැයි වී එහෙම වගා කරන්න පුළුවන්. මම ඒකට ප්‍රායෝගිකවම හොඳටම දාන්න කෙනා තමයි කියන. ඒ අපේ තාත්තගෙන් අහලා හැමදේම මම අද ඔබට කියලා දෙන්න. ඉතින් බය වෙන්නේ නැතුව වගාවට අත ගන්න. දැන් ඔබ සමහර විට දැනටත් වගා කරලා ඉවර ඇති. එහෙම නැත්නම් වගා කරන්න පෙළඹිලා ඇති. දැන් පෝර වර්ග නැතුව දෙගඩියාවෙන් ඉන්නේ ඇති. ඉතින් බය නැතුව අපි ඒ ගැන අදහස් අපේ තාත්තගෙන් අහලම දැනගමු. මම එක්ස්පීරියන්ස් එකෙන්ම දන්නවා තාත්තා ජීවිතේටවත් රසායනික පෝර භාවිතා කරන්නේ නැතුව තමයි වගා කරන්නේ. හැබැයි ඒවට වෙනම විශේෂ වී වර්ග, අලුත් වී වර්ග හැදුවත් ඒවා ගැළපෙන වර්ග තමයි තාත්තා වගන්නේ. ඉතින් ඒ හින්දා මට හිතුණා අපේ තාත්තගේ අදහස් ටිකක්ම ඔබට දෙන්න. ඉතින් තාත්තේ දැන් අපි සාමාන්‍යයෙන් ගත්තොත් තාත්තා අපේ හිතවතුන්ට දැනගන්න කියනකො දැන් තාත්තා ඔය වගා කටයුතු කරන්නේ කොයි කාලේ ඉඳන්ද ඒ ගැන? මම වී වර්ග ගැන දන්නේ පුංචි කාලේ ඉඳන් අවුරුදු 7-8 ඉඳන් අපේ තාත්තලාත් එක්ක කුඹුරු වල අපේ තාත්තලා සාම්ප්‍රදායික විදිහට විවගා කරනවා. ඒවා අත්දැකීම තමයි මට තියෙන්නේ. ඔව් ඉතින් අනිත් දේ තමයි දැන් තාත්තා වගා කරනකොට දැන් අපේ කුඹුරු වල තාමත් තිත්තයෝ ඉන්නවා. ඒ වගේ සත්තු ඉන්නවා. ඊළඟට ආහාරයට අවශ්‍ය ඔය එක එක පැල වර්ග දිය හැබරේ ඒ වගේ ඒවත් තියෙනවා. ඉතින් ඒවත් ඒ ආරක්ෂා වෙලා තියෙන්නේ කියන කවදාවත් ජීවිතේටත් ඒ කුඹුරු වලට වස ගහන්නේ නැති හින්දා. ඉතින් දැන් තාත්තා කොහොමද දැන් ඒ ශාකත් තියෙනවා. ඉතින් වෙල් වලින් ආහාරයට ගන්න වටින ශාකත් තියෙනවා. ඉතින් ඒ ගැනත් පොඩි මේ අහන් දෙන්නීමක් කිව්වා. දැන් ওই වෙල් වල හැදෙන දිය හැබරලා කියලා පුංචි ගස් වර්ගයක්. ඒක ඔය දේශීය වෛද්‍යවරු බොහෝ ගන්නවා ඇස් රෝග වල ආදී රෝග වලට තව මේ මුත්‍රා ගල් එහෙම වලට අවශ්‍ය වෙනවා මේ දිය හැබරලා කියන ගස් జాති. ඒවා ඉබේ වෙල් වල හැදෙනවා. ඒවා මෙහෙමයි දැන් අපි නවීන වී වර්ග වර්ගා කරනවා නම් ඒකට කුමිනාශකයි වල්නාශකයි දැම්මහම ඒවා උරා ගන්නවා අර දිය හැබරල වලට. එතකොට ඒව ගෙනහලා කෑවොත් අපිට එන්නේ විස. නමුත් දැන් මම වගා කරන ඒවා ඒ කුමිනාශක වල්නාශක ගොඩක් නැති හින්දා ඒ වෙලට ගියාම අපිට අර ගොයන් කරල් පැහෙනකම්ම වෙලේ තියෙනවා එළවලු වර්ග. වෙලේ ඔය නියර හැදෙනවා මුකුණු වෙන්න. සමහර වෙලාවට කංකුම් පවා හැදෙනවා. ඒවා අලුතෙන් හිටවන්න ඕනේ නිකම්ම ඒවා යට වැහලා හැම කන්නෙම පැලවෙනවා. වෙලේ හැදෙනවා දිය හැබරල. තව තියෙනවා කුකුල් කකුල් කියලා ඒත් මේ කෙන්දි සහිත බෙහෙතර ගන්න જાතිය ඒවත් මාළු යන්නේ හැම ගන්න පුළුවන්. ඔය වගේ වෙලට ගියහම පලාවගත් නිලා එන්න පුළුවන් අර ගොයන් පැහෙනකම්ම. මොකද ඒවා මේ උස යන ගස් නෙවෙයි පොඩි ඒවා මේ ගොයන් අස්සේ එහෙම තියෙනවා නියර ලයින් වල තියෙනවා. ඒකෙන් ඉතින් අතිරේකව ආහාරයකුත් නිෂ්පාදනය කරන්න පුළුවන්. හැබැයි ඒක අර කුමිනාශක ගහන වෙල් වල නම් ඒවා කන්න විදිහක් නැහැ. මොකද ඒවා උරාගෙන ඒවා විස වෙනවා. ඒක නිසා මේ අර රසායනික පොර නොවේදා කොම්පෝස්ට් පොල ආදී ස්වභාවික පොර જાතිය දෙනවා නම් ඒ ගොයන් පැහෙනකම් පලා වර්ගත් වෙලෙන් ඕන තරම් කඩා ගන්න පුළුවන්. එතකොට ඔය මාළුවා එහෙම දැක්කොත් ඔය අපි පොඩි කාලේ ගොඩක් ඔය හැම කුඹුරකම වගේ ඔය ළමයි සෙල්ලමට කක්කුට්ටෝ අල්ලනවා මාළු අල්ලනවා එක එක වැඩ. නමුත් දැන් ඔය අපේ කුඹුර වල තමයි දැන් ඔය තිත්තේ හරි තියෙන්නේ. ඉතින් දැන් ගොඩක් කුඹුර වල දකින්න නැහැ. ඉතින් දැන් තාත්තලා පොඩි කාලේ මොන වගේ මාළුද හිටියේ. ඉතින් ඒ ගැනත් මේ පරිසරය ගත්තොත්
අපි පුංචි කාලේ බැහැලා මාළු අල්ලන ආසාවට ළමයි පිරිලා වෙල්වල. දැන් නම් ළමයෙක් වෙලට බැස්සොත් වසවිස හින්දා එයාට ලෙඩ හැදෙන ගොඩාවොත්. ඒ කාලේ අපි වතුරේ බැහැ මාළු අල්ලලා තිත්තයෝ කියලා ඉන්න පුංචි සත්තු జాතියක් බුලත් හපයි කියලා චූටි මාළු జాතියක් ඉන්නවා. තව දණ්ඩි කියලා ඉන්නවා. කණයෝ කියලා ඉන්නවා. හිරි කණයෝ, ගස් කණයෝ, තව ඉන්නවා මගුරු, ලූල්ලු, අංකුට්ටු ඔයගෙ ඉන්න වක්කඩවල වල. ඉතින් අපි කරන්නේ පොඩි වට්ටියේ මරන් ගිහින් අල්ලලා මේ බෝතල් වලට දාලා බලනවා. ඒව දැන් ඒ සත්තු එක එක්කත් නෑ. අර කුමිනාශක වලනාශක හින්දා ඒවා මැරෙනවා. ඊට පස්සේ මේ ආයි කාලයකට බෝ වෙන්නේ. නමුත් මේ අර ඔය රසායනික බෙහෙත් වර්ග නොයදා ඔය පාරම්පරික වී වගා කරන කුඹුරු වල නම් මොකද බෙහෙත් නොගහන හින්දා අර සත්තු මැරෙන්නේ නැති හින්දා ඒව සැරෙන් සැරේ බෝ වෙනවා. උන් ඔය වක්කඩ වල ළඟට ගියාම ලස්සනට මාළු රෑන් ඉන්නවා දවස් ගණන් එක පොඩි වතුර වලවල් වල. ඔව් එතකොට තාත්තේ දැන් මේ සැරේ තාත්තා මොනවද වගා කරලා තියෙන්නේ වී? මේ සැරේ මම වගා කරලා තියෙනවා මුරුංගකායන්, ගෝනබර, පච්ච පෙරුමාල්, කුරුළුතුඩ, කළු හීනටි, බේත් හීනටි, සුවඳල්. ඒ පාරම්පරික වී වර්ග දැන් අලුතෙන් හදපු වී වර්ග වලත් BW 272 6B කියන වී වර්ගය වපුරලා තියෙනවා. ඔව් එතකොට දැන් සාමාන්‍යයෙන් ගත්තොත් අපිට ඔය වගා කරනකොට දැන් ඒ අලුත් වී වර්ග වලයි පරණ ඒවායි වෙනස එහෙම ගත්තොත් ඒවා වාසිය අවාසිය ගත්තොත් වී වර්ග වල තියෙන වාසිය තමයි ඒවා පඳුරු දානවා. එක ඇටයකින් පෙළ ගොඩක් එනවා. එතකොට ඒකේ අස්වැන්න එකකින්ද වැඩි වෙනවා. දෙවෙනි කාරණය තමයි මේ අලුත් වී වර්ග වල මේ ගහ උස යන්නේ. ඒ නිසා මේ වැහි කාලයට එහෙම වැටෙන්නේ නැහැ. ඒ හේතුවෙන්ම මේ ওই මැෂින් වලින් එහෙම අස්වැන්නු නෙලන්න පුළුවන්. එකට යන්නේ සුළු වියදමක්. දැන් ඒව තමයි අලුත් වී වල තියෙන වාසි. ඒකේ අවාසිත් තියෙනවා. අවාසි තමයි මේ අලුත් වී වර්ග වලට කෘමි හානි වැඩි. ඒවට යූරියා රේවමෙව දානකොට යූරියා වගේ රසායනික පොහොර දානකොට ඒවා කොළ මෙලෙක් වෙනවා. ඒ නිසා කෘමීන්ට ඒවා සිදුරු කරලා ඒවා යුසුරා බොන්න එහෙම පහසු වෙනවා. ඒ නිසා කෘමි හානි වැඩි. ඒකට අතිරේක වීදමක් යනවා කෘමිනාශක යොදන නිසා. ඊට අමතරව ඊට ඒවට බොහෝ පොහොර රසායනික පොහොර එහෙම උරා ගන්නව අවශ්‍ය වෙනවා. ඒ නිසා පොහොර වැඩිපුර යොදන්නත් වෙනවා. ඊළඟට වල්ගස් හැදෙනකොට ඒ වල් පැලෑටි අර ගොයන් ගහ මිටි නිසා වල් පැලෑටි ඒව අභිභාගයෙන් ගොයන් ගහ වහ ගන්නවා. ඒ නිසා අනිවාර්යයෙන්ම වල් නාශකත් යොදන්න වෙනවා. ඒකටත් අතිරේක වීදමක් යනවා. ඊට අතිරේකව ඒ අලුත් වී වර්ග වල තවත් ප්‍රශ්නයක් තමයි අස්වැන්න ගත්තට පස්සේ වැඩි කල තියාගන්න බෑ. ඉප්පියෝ වගේ පොඩි කෘමි සත්තු ඒවට හැදෙනවා. ඒව තමයි මේ අලුත් වී වර්ග වල තියෙන අවාසිය. හැබැයි ඒකේ වාසිය තමයි අර මේ වැඩි අස්වැන්න ගන්න පුළුවන්, පඳුරු වැඩි. ඊළඟට ඒක මේ මැෂින් වලින් අස්වැන්න නෙලන්න පුළුවන් හින්දා මොකද පෙරලෙන්නේ නැහැ ඒ ගස් මිටි නිසා. ඒ නිසා අර වියදම අඩු වෙනවා ඒ පැත්තෙන්. හැබැයි වල්නාශක වලටයි පොහොර වලටයි වැඩි වීමක් තරන්න වෙනවා. ඒ වගේම පාරම්පරික වී වර්ග වල මේ තියෙන වාසිය තමයි ඒ වී වර්ග වල ගස් උස යනවා. ඒ නිසා අර වල් පැලෑටි පොඩි ඒවට ඇහිලා ඒ ගහ තරම් උසට ඒව වැඩෙන්න බෑ. ඒ නිසා ඒව මර්ධනය වෙනවා. ඉබෙන් ඒකට බෙහෙත් අවශ්‍ය නැහැ. ඊට පස්සේ පාරම්පරික වී වර්ග වල කොළ දිගයි. ඒ නිසා ඒව වටේට නැවිලා උඩ ආවරණයක් වශයෙන් පොළව වැහෙනවා. එතකොට පොළවට ඉරු එළිය නොලැබෙනකොට අර අලුත් බීජ පැලවෙන්නෙත් නැහැ. තියෙන එකත් අරකට වැහිලා ඉරු එළිය නැති නිසා මර්ධනය වෙලා යනවා. ඊට අතිරේකව ඒ පරණ වී වල
අස්වැන්න නෙළුවාම ඒවා අවුරුදු 5ක් ගියත් හොඳට වේල්ලා තිබ්බොත් ගුල්ලෙක් මේ ඉපියෙක් එන්නේ නැහැ ඒවට. අනිත් එක ඒ අලුත් වී වර්ගවල මේ ගුණාත්මක භාවයෙන් අඩුයි. අර පරණ දේශීය වී වර්ගවල ගුණාත්මක භාවයෙන් වැඩි දිය වැඩියා ආදී බොහෝ රෝගවලට ගුණ දෙන එක වර්ගයේ වී වර්ග තියෙනවා. ඒක තමයි මේ පරණ වී වර්ගවල තියෙන විශේෂත්වය. තව එකක් තමයි ඒවැ මේ පරණ වී වර්ග වලට වැඩි පොහොර අවශ්‍ය වෙන්නේ නැහැ. ඔය රසායනික පොහොර ඕනේ නැහැ. ඒවා මේ කැලේට වගේ හැදෙනවා. ඔය මේ ගොම වගේ හරි ඔය ඉස්සර නම් දාන්නේ අපි පුංචි කාලේ හරක් කටු කියන පොහොර වර්ගයක් තිබුණා. හරකුන්ගේ ඇට කුඩු කරලා ඒවා දානවා. ඒවා ඉතින් කාලයක් ගිහින් තමයි උරාගන්නේ. ඒ වුණාට ඒක පස්සේ කාලයක් තිබිලා හැමදාම පොළවේ මේ පොහොර තියෙනවා. අර සැරෙන් සැරේ මේක දාන නිසා. ඒවේ තියෙන අවාසිය තමයි පරණ වී වල මේ අර ගහ උස ගියාම හුළඟ එනකොට වැටෙනවා. වැටුනහම මේ කරල් වල අස්වැන්න අඩු වෙනවා. අන්න ඒක හින්දා තමයි එක අවාසියක් ඒ පරණ වී වර්ග වල. අනික් අවාසියක් තමයි පරණ වී වර්ග වල මේ පඳුරු වෙන්නේ මේ ගහක් හෝ කීපයක් තමයි එන්නේ. විශාල පැල ප්‍රමාණයක් එන්නේ එක ගහෙන්. එන්නේ ඒක නිසාත් අවාසියක් තියෙනවා. එහෙම නැත්නම් ඇත්තෙන්ම අලුත් වී වර්ග වලට වැඩි වාසිදායක පරණ වී වර්ග වල තමයි. ඒවට මොකද වැඩි පොහොරක් අවශ්‍ය නැහැ. විලේම තියෙන තනකොළ දිරලගේ ඒ ටිකත් වටිනවා. ඊට අතිරේකව ඔය ගොම පොහොර එහෙම නැත්නම් හරක් කොට පොහොර තියෙනවා නම් ඒවා ඒ වගේ කොම්පෝස්ට් පොහොර වගේ ඕන දෙයකින් අරව හැදෙනවා. ඒවා ශක්තිමත් ගස්. ඉතින් තව දෙයක් දැන් වගා කරනකොට ගොයමේ දැන් හැමෝම ඔය වල්නාශක ගහනවා. දැන් තාත්තා කවදාවත් වල්නාශක ගහන්නේ නැහැ. ඉතින් ඒකට ඔය ඉස්සර මිනිස්සු මොන වගේ ක්‍රමද වල් මර්ධනය කරන්නේ? ඉතින් ඒ තාත්තගේ මේ වී වර්ග වලට ඇයි වල්නාශක අවශ්‍ය නැත්තේ? ඉස්සර මෙහෙමයි මේ කලබලයට නෙමෙයි ඔය කුඹුරු වපුරන්නේ. වේලාසන ගිහිල්ලා නියරවල් බැඳලා ඊට පස්සේ එක උදැල්ලෙන් පළවෙනි පාර කොටාගෙන යනවා. එතකොට වල් ටිකක් මර්ධනය වෙනවා. දෙවෙනි පාර ආයෙ එක පෙරලනවා. දෙවෙනි පාර තුන්වෙනි පාර කලල් කරනවා කියලා ඒක මට්ටම් කරනවා. ඒ තුන් පාර ගියාට පස්සේ ඒක උදළු වලින් හැම තැනම මේ එක තනකොළ ගහක්වත් තියන්නේ නැහැ. ඒගොල්ලෝ කකුලෙන් පාගලා හරි මට්ටම් කරලා තනකොළ වඳ කරනවා. අද එහෙම නෙමෙයි ටැට්ටියක් දැම්ම හැව පහුවදාට හරි වී ටික ඉස්සා ඉතින් අර කැලේටම. ඉතින් ඒ කැලේ මර්ධනය වෙන්නේ නැහැ. ඉස්සර එහෙම නෙමෙයි එක තනකොළ ගහක්වත් තියන්නේ නැතුව තමයි. මොකද ඒ උදළු වලින් පයින් පාගලා කට්ටිය එක එකතු වෙලා ගමේ ශ්‍රමදායකත්වයෙන් ඒවට කුලී යන්නෙත් නැහැ. හොඳටම උදළු වලින් හදන්නේ. ඉතින් කුඹුරු හරියට මට්ටම් කරනවා. දැන් එහෙම නෙමෙයි වලවල් තියෙන තැන් වල වලවල් ඒ ට්‍රැක්ටරේ ගිහින් යන්තම් මඩ කළා වී ටික ඉස්සා එච්චරයි. ඊට පස්සේ බේජ් ඇහුවා ඕවා මේවා කරන්නේ. ඉස්සර එහෙම නැහැ. ඒක නිසා මේ ඉස්සර වල් මර්ධනයට එච්චර අමාරු නෑ. තවත් ක්‍රමයක් තියෙනවා වල් මර්ධනය කරන්න. මේ වල් එනකොට වක්කඩ බැඳලා ලියද්දී වතුර පුරවනවා. වතුර පුරවලා ඊට පස්සේ මේ පෝරු කියන උපකරණ විව පුරන්න කොට ගන්න ඒ උපකරණය අරගෙන අර ගොයන් ටික තලාගෙන යනවා අර වතුරේ. එතකොට ඔක්කොම ගස් ටික බිමට පෙරලෙනවා. පොඩි කාලේ කියන්නේ අඟල් 6ක් විතර ගොයන් පැල කාලේ. ඒක බිමට පෙරළුණාට පස්සේ ගොයන් වල ගතියක් තියෙනවා. ගොයන් ගහ පෙරළුණ සැනින් දවසක් යනකොට පහුගදා ඒක නැගිටිනවා. ඊට පස්සේ ඒක පෙරලිච්ච ගහේ පඳුරුත් දාගෙන එනවා. එහෙම ශක්තියක් තියෙනවා. නමුත් ඒ වල් ගස් වල මේ තුනැස්ස බටදැල් වගේ අර තැළුණට පස්සේ ඒක නැගිටලා ඉන්න ශක්තියක් නැහැ. මොකද අර ඒව කඳ හීන් පොළ ගොඩයි ඒවා හේම පොළොට හේතු වෙනවා. එතකොට අර ඒවා තරඟ කරලා අර ගස් එක්ක එන්න බෑ. ඒක තමයි ඉස්සර මේ වල් ගස් නැති කරන ක්‍රමය. එහෙම නැත්නම් ගොවියා නිතරම දවස ගානේ වෙලට යනවා. වෙලට ගියාම දකින තැන් වල නියරවල් ලයින් වල තනකොළ අතින් උදුර හරි දානවා. අද එහෙම නෙමෙයි. ගොවියෙක් වෙලට දකින්න හම්බ වෙන්නේ වැපුරුවට පස්සේ ආයෙ වෙනම් පෝර ටිකක් දායි බේජ්ජහයි ආයෙ ගොයන් කපන දවසේ. ඒකයි වෙනස. ඉතින් තාත්තේ දැන් තාත්තා මේ සැරේ වගා කරලා තියෙන්නේ ඔක්කොම දැන් අර එක වී වර්ගයක් තියෙනවා අලුත් වර්ගයක් අනිත් වර්ග හතම වගේ දේශීය වර්ග. ඒතකොට දැන් අර සුවඳැල් වගා කරලා තියෙන. ඉතින් සුවඳැල් වල සාමාන්‍ය මොන වගේ ගුණයක්ද තියෙන්නේ? සුවඳැල් බෙහෙත් වලට ගන්නවා.
අධිරුධිර පීඩනයට හොඳයි. ඇස්පෙනීමට හොඳයි. ස්නායු රෝග වලට හොඳයි. මලබද්ධයට හොඳයි කියලා වෛද්‍යවරු කියනවා. ඉතින් මේ නිසා ඒක මේ හුඟක් වටිනවා මේ අර නවීන වී වර්ග වලට වැඩිය. ඔය ඒතකොට දැන් අර නවීන වී වර්ගයකුත් වපුරන්නේ මේ උසයන් නැති ටික කුරුළු කුඩ කරලට සමාන ඒ වර්ගය ගැනත් කිව්වොත් ඒ තියෙන නවීන වී වර්ගයක් තියෙනවා BW 272 6B කියලා. ඒ වී වර්ගයේ විශේෂය තමයි ඒ වී වර්ගයට අර මේ කීඩය හානිය එන්නේ නැහැ. තව එකක් තමයි අර මේ ඔය ගොයන් පීදුනාට පස්සේ ගොයන් ටික පිච්චිලා වගේ යන මේ දිලිරි රෝගයක් තියෙනවා. ඒක එන්නේත් නැහැ. අන්න ඒක අත්දැකීමෙන් දන්නවා ඒ අනික් නවීන හැම වී වර්ගයකටම වගේ ඒ රෝගේ ඒ කෘමි හානිය එනවා. නමුත් මේ නවීන වී වර්ගයේ තවත් ඒ වගේ තියෙනවද දන්නේ නැහැ. මම අත්දැකීමෙන් දන්නවා BW 272 6B කියන වී වර්ගයට මේ ඒ අර කීඩය හානිය එන්නේත් නැහැ. දිලිරි රෝග එන්නේත් නැහැ. ලෙඩ වලට ඔරොත්තු දෙන ශක්තියක් තියෙනවා. හැබැයි ඒකේ තව පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ ඒව පොඩ්ඩක් අර පඳුරු දැවීම අඩුයි ඒ අලුත් වී වර්ගයක් වුණාට ඒකේ. නමුත් බතත් රසයි මේ පොඩ්ඩක් අනික් වී වර්ග වලට අස්සෙන්න සාපේක්ෂව පොඩි අඩුවක් තියෙනවා. ඔව් එතකොට ඒ වගේම ටිකක් රසයිනේ ඊට ටිකක් සමාන කුරුළු තුඩ. ඔව් එතකොට ඒ කුරුළු තුඩ වල ಗುಣ ගත්තොත් පාරම්පරික වී જાතියක් තමයි මේ කුරුළු තුඩ කියලා තියෙන්නේ අරවට ටිකක් සමාන. ඒවා පොඩ්ඩක් අර ගස් උසයන් නිසා තමයි අද කාලේ ගොවි වගා කරන්න අකමැති. මොකද වෙහි කායට පොඩ්ඩක් පෙරළුනොත් ඒවා අස්සෙන් අඩු වෙනවා. ඒවත් හරිය වටිනවා මේ ඇස්වල අස්ති වලට හොඳයි. අස්ති දුර්වලයට මේ තව ආහාර ජීර්ණයට හොඳයි. මේ ඉතින් ඒ ඕන තරම් කල් තියා ගන්න පුළුවන්. අනික හොඳ ශක්තියක් දෙනවා. හොඳ වී වර්ග. තවත් ගුණ වර්ග තමයි ඔය හීනටි හාලේ බත්. ඉතින් රසත් එක්ක ඉතින් දැන් ඔය සුවඳල් වගේ වනම් හරි සුවඳයි කියලා කියන නුවෙනකොට ඉතින් ඒ හීනටි හාලේ බත් ගත්තොත් සාමාන්‍ය හීනටි තියෙනවා කළු හීනටි බේත් හීනටි කියලා. කළු හීනටි වලින් ශරීරයේ තියෙන විෂ ගතිය අඩු වෙනවා. පිළිකා රෝග හෘද රෝග වලට හැමත් හොඳයි. දියවැඩියාවට දියවැඩියාවට හොඳයි. ශරීර ශක්තිය වර්ධනයට හොඳයි. ඒවා ඉතින් ඔය මේ බෙහෙත් වලට එහෙම නිතර ගන්න වී වර්ගය. ඔව් අනිත් එක තමයි දැන් ඔය මේ වගේ ඔය වර්ග දැන් අනිත් හාල් කඩෙන් ගන්නවට වඩා වැඩි මිලකට. ඒ කියන්නේ මේවා වවන කෙනෙක් උනත් අලවි කරන්න වවනවා නම් වැඩි මිලකට විකුණන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් තාත්තා දැන් මේ වී වර්ග ඔය ගොඩක් වෙලාවට දැන් මේව බලන ඊළඟට අහනවනේ මේව ගන්න තැන්. එතකොට දැන් තාත්තගේ ඔය සමහර වෙලාවට ඔය වගේ නේද හෝමගමින් ඒ ගැනත් ඒවැ ඔය ගණන් එහෙම කොහොමද දැන් ඔය බීජ වලට ගත්ත එක වර්ගයකින් උදාහරණයක් වගේ විශේෂයෙන් කිව්වොත් ඔය හෝමගම ඒ ගුරුසිංහ මහත්තයාගේ පාරම්පරික වී වර්ග තියෙන ඕන ගොඩාක් ಜಾති තියෙනවා. ඉතින් Tamanට කැමති දෙයක් එක අරන් එන්න පුළුවන්. මේ ඒවා සාමාන්‍යයෙන් කිලෝ එක රුපියල් 225ට වගේ තමයි දෙන්නේ. ඒ වුණාට ඒවා මිල වැඩි වුණත් ඒවා දැන් වපුරලා හාල් ගත්තාම සාමාන්‍ය දැන් ඔය අලුත් වී වර්ග වල තියෙන හාල් වගේ 3 ගුණයක් විතර මිලක් වෙනවා වෙළඳ පොලේ. ඒ වගේ සුවඳල් හාල්, හීනටි හාල්, පච්ච පෙරමාල් හාල් එහෙම අධික මිලකට යනවා. පුඩ්සිටි වල එහෙම අධික මිලකට යනවා. ඒවා දැන් ළමයින්ට කැඳ දෙන්න, ලෙඩ්ඩුන්ට දෙන්න, ඒ වගේට සෑහෙන්න මේ ඉල්ලුමක් තියෙනවා අද කාලේ. ඒවා වපුරනවා නම් අර අස්සෙන් අඩු වුණාට ඒ පාඩුව අර මිල වැඩි වීම නිසා මේ කවර් වෙනවා. ඔව් ඉතින් දැන් ඔබට දැන් තේරෙන්නේ නැති මොකද මං තාත්තවම උදාහරණයක් ගත්තේ. තාත්තා ප්‍රායෝගිකව ඒ හැමදේම කරනවා ජීවිතේටවත් වාසක් කරන්නේ. මොකද තාත්තා ඒ කියන්නේ ඔය නිකන් සත්තු මැරෙන එක ගැනත් ගොඩක් හිතනවා. ඉතින් ඒ ගැනත් කිව්වොත් දැන් ඔහොම අර වස ගැහුවාම දැන් ඔය වස ගැහුවාම ගස් වලට ඒ වස ගහට උරා ගන්නවා, කොළහරහත් උරා ගන්නවා, මුල් වලිනුත් උරා ගන්නවා. ඊට පස්සේ මුළු ගහේම විස. ඒකේ එතකොට කරලේ ඇට වලට පවා ඒ විස එනවා. ඉතින් ඒක ආහාරයට ගත්තාම තමයි අපි දැන් ඔය දන්නේ නැති ලෙඩ රෝග පවා හැදෙන්නේ. පරණ වපුරුවාම මේ වගේ වස ගහන්න ඕනෙත් නෑ. මේ එතකොට ඒ ගහට ඒ වස උරා ගන්නෙත් නෑ. ඒකෙන් අනික ඒකෙන් මේ ඔය අපිට හානි කරන කෘමි සත්ත්ව විතරක් නෙමෙයි විලේ ඉන්න මාළුවා, ගැඩවිලා, පණුවා සියලුම සත්තු මැරිලා යනවා. ඉතින් අපි එක බත් ඇටයක් කන්න කෝටියක් විතර විලේ සත්තු මරලා කන්න වෙන්නේ. ඉතින් ඊට වඩා හොඳයි
මේ නොකා ඉන්නවා කියලා මට හිතෙනවා. මොකද කෝටි ගණන් සත්තු මරලා බත් වේලක් කාලා මොකටද කියලා හිතනවා. ඒකින්ද මම කවදාවත් සත්තුන්ට මේ හානියක් වෙන්න බෙහෙත් ගහන්නේ අස්සන්න පොඩ්ඩක් අඩු වුණත් පාරම්පරික වී වර්ගමයි වැඩිපුර වපුරන්නේ. එහෙම නැතත් මේ කුමිනාශක වලනාශක බෙලකට දාන්නෙම නැහැ. මොකද වෙලේ තියෙන දිය හැපරලා කනවා මුකුණු වෙන්න කංකුම් කනවා. මේ ඒකේ තියෙන සියලුම තවත් බොහෝ පැලටි જાති හැදෙනවා කන්න පුළුවන්. ඒවත් කන්න තියෙද්දි මොකටද මේ කෝටි ගණන් සත්තු මරලා වත් වේලක් කාලා කියලා මම කවදාකවත් බේත් ගහන්නේ නැහැ වෙලෙට. ඔව් ඉතින් මං හිතනවා දැන් ඔබටත් යම් ඒ කියන්නේ මොකද මේ දේශීය වී වර්ග පවනවා නම් එක්ක මිලත් වැඩි. ඒ කියන්නේ අස්වැන්න අඩු වුණත් මිල වැඩි. අනික වසවලට යන වියදම ලේබර් කොස්ට් එකේම ගොඩක් අඩුයි. ඒ හින්දා අනිවාර්යෙන් කිසිම රසායනික ප්‍රෝර නැතුව වගා කරන්න පුළුවන්. මොකද මම ඒක ප්‍රායෝගිකව දන්න හින්දා තමයි තාත්තගේම අදහස් දන්නේ. මොකද මට පිට කෙනෙක්ට කියනට වඩා තාත්තා ඒක එදා ඉඳන්ම ප්‍රායෝගික කරනවා. දැන් මේ සැරේ වුණත් වර්ග 7ක්ම දේශීය වී වර්ග තාත්තා වපුරලා තියෙනවා. ඉතින් ඕවා හැදුනහමත් ලස්සන එක එක පාට. දැන් සමහර වී වර්ගවල දැන් තද පාට වී වර්ග තියෙනවා, දම් පාට කොළ වී වර්ග තියෙනවා. අර යාය වුණත් එක එක ලස්සනට හැදෙනවා. ඉතින් ඒ හින්දා තමයි මම ඒ තාත්තගේම අදහස් ගෙනාවේ. ඉතින් ඔබටත් ඉතින් අනාගත දරුවෙක්ට හරි අර ඔබේගේ සමහර විට ළමා කාලේ ඒ කක්කුට්ටෝ මාළු එක ඒ සෙල්ලම් කරපු මඩේ බැහැපු කාලයට යන්න ඕන නම් මේකට ඔබ ආයේ උත්සුක වෙන්න. ඉතින් අනිවාර්යෙන් කවදාවත් වරදින්න නැතුව මේ දේ ඔබට කරන්න පුරුවන්. අර සල්ලි මත්තෙම යනවා නම් තමයි අර විදිහට ඔබට පොඩ්ඩක් හරි ඒ පැත්ත හිතන්න වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් අර දෙගෙඩියාවෙන් ඉන්න අයට. ඒ කියන්නේ මේක වී වර්ග වගා කරන්න පුළුවන්ද පෝර නැතුව වර්ෂ විස ද්‍රව්‍ය නැතුව කියන දෙගෙඩියාවෙන් ඉන්න අයට ගොඩක් වැදගත්. ඉතින් ඒ වගේ යාළුවොත් ඔබේ ගොඩක් ඇති. ඉතින් ඒ හින්දා මේ වීඩියෝ එක උන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් අපේ තාත්තගේ උපදෙස් ඔබටත් වැදගත් වේවි කියලා හිතනවා. මොකද මේවා ඇත්තම උපදෙස්. ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හමුවෙමු. ඔබට තෙරුවන් සරණයි. ඔබටත් 100% සාර්ථක ප්‍රතිඵල ලබා ගැනීමට පාරම්පරික වට්ටෝරු අණුව නිපදවන කාබනික දියර පොහොර කෘමි විකර්ෂක ග්‍රෝ බෑග්ස් ලබා ගැනීමට පහත අංකය අමතන්න.